आई वन सिटिजन व्यू न्यूज सामगी नोब एक साधरें पीड़ा सिटिजन व्यू न्यूज पुरासिया वेन्वेन प्रवृत्ति संपादने क्रीम एना पुरासिया हटियट रटे अभी अभी धनगत अभी स्वयागत करुणु ओबट समीप करन्नाई अपे सुदान सह ए अपे वगखीम हटियताई अभी सलकान्नी अद सिटिजन व्यू न्यूज समग एकत्वेन ओबट सह मट तीयन गटलुवाक प्रधान गटलुवाक वेला तीयन मुनाद इंधन अर्बुदय इंधन अर्बुदय दिगिन दिगटम मेक अदी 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 स्रहटे आनवा तवम विसंदेन तेक आकारयाक विसंदेन देन आकारयाक अपिट देख गान्नट नहे एनिसा अपिट कथा करन्न हितुना मे इंधन वलट मुखद वेन्नी सह मुखद उने कीन कारणाव होंदिन ओबट समीप करान देन इंधन मीट मास देककट पेर परी कलिंग सीट हिटबु अमात्यवरु सह नोएक देशपालन विचारकेन इवगेम वृत्तीय समिति नायकेन पहदिलुव किव्वा तेल हिंगयाक एनवा अनिवार्यय इदिरी मास कीपय तुल तेल अर्बुदयाक मतु वेनवा नियतयि कियला नमुत देशपालक्ष्यान वगे वगक नेतुव हरियट बीरी अलिंट वीना वायना करनो वगे ओउन सद्द नेतुव एयालगे पाडुवे एयाला वेड टिक करगेन गिया देन मेवन विट ए अर्बुदय तवत् अर्बुदयेन अर्बुदयेट गिहिल्ला तेल पोलिंग किलोमीटर गाणावक दूर यान विदियट पत्वेला तियेन सैम इंधन पिरुम हलकम मेवन विट रटे दडी पोलिम तदबदयक तियेन विशाल पिरिसक तमंग उदेट कापु गमं रैट कन्न वेनकं पोलिमे इंदिपुवाई इन्न ईट पहुवेनदा वेनकं पोलिमे हिटुपुवाई इन्न ईटत पहुवेनदा एतम विट दिन गणनावक पोलिमे हिटिया किला अपि माध्य तुलित देक्का ए आई दीपु वॉइस कट अणु एतकोट मे बलन यनकोट मे कारण बलन मे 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 अतिविला तीन अर्बुदय कोई तरह दुरट तीव्र वेला मनुष्या तुलट मे कारणाव कोई तरह तुलट किंदा बहलद किन कारणाव अपड़ दें पहदी मे किंदा बहम तुल मे वर्तमान अर्बुदय निर्माणे क्रीमेदी अपिट दें एक अयकुट पमनक मेहदी अंगिल दिखरण बे मे ओयानिसा तमय मेक उने केला एक साधारण सह एक युक्ति सहगताय एपेन यदार्थे है भाई कौरुन हो मे सदहा वगकीव युतु सह मे वगकीम बारगत युतु उबवत् ममवत् निवे इंधन संबंधी हो गैस संबंधी हो विद्युत बले संबंधी हो ये परिपालन में कटितु करे कयत् एनिसा मे वेच्च मे उनु अलाभे सह मे मिनिस मे मनुष्यार मे पुरवैसियाट करपु पीडनय मे लबादुनु मानसिक पीडनय शारीरिक पीडनय नोयक पीडनयन वलट वगकिवयुत्तन वहवह अप स्वागत युतुई सह ए अयट निसी दनुमत लबादिय युतुई केन पदनम पुरवैसियान हटियट अपित ए अधासे इन्नवा इतिं मे वगकीम दरपु पुद्गुले अपि पैत्तकिन तियमु हरि दैन मे इंधन वलट अत्वशीम कियनोनं दैन अग्रामात्यवरया सतिपता अविल्ला मे अपडेट एकक देनवा एक अभी दैन ओयालत् दन्नवा अपित् दन्नवा अग्रामात्यतुमा एनवा अविल्ला कियनवा मम मट मेच्चर इदिरि सतियट मेच्चर तेल तियेनवा मे विदियट मे करन्न पुलुवन् मम एकक् कियनवा मट मे आकारयट मे विदियट करगेन यन्न पुलुवन् ओयालट इंधन देनवा मम कियपु अमारुम काले दैन मे यन्ने कियला एतुमा यनवा एतकोट मम दक्का फेस्बुक् सटहनक् तियेनवा අර්බුදයේ පිළිබඳ වීකෙන්ඩ්ලි අප්ඩේට් රනිල් කමසිං විසින් දෙන අතර විසඳුම අප සොයාගත යුතුයි කියලා. එතකොට දැන් ඒ කියන්නේ දැන් අපිට මේ අප්ඩේට් එක දෙනවා. නමුත් තව වෙනතුරු තෙල් නම් නැහැ සාමාන්‍ය පරිදි වෙනදාමෙන් පරිහරණය කිරීමට. දැන් මේ තෙල් පිළිබඳ මේ මෑතකදීත් කියනවා මේ තෙල් මිලදී ගැනීමට මුදල් නැහැලු. ඩොලර් නැහැලු. විශේෂයෙන්ම ඩොලර් වලට දෙන්න මුදල් නැහැලු. දැන් මේකේ හිතන්නක මම මේ මේ ඔයාලා වරන් යන මෙන්න මේ මෙතනට ඒක මටත් තිබුණු ප්‍රශ්නයක් සහ ඔයාලටත් ඒ ප්‍රශ්නේ ඇති දැන් මීට මාස දෙකක් හිතන්නක මේ මේ මාස දෙකෙන් ඈතට යන්නම එපා මේ මාස දෙක ඇතුළත හිතන්නක මේ මාස දෙක ඇතුළත මේ ඉන්ධන වැඩිවීමත් ඉන්ධන මිල වැඩිවීමත් කරා
ඒ මිල වැඩි කිරීමත් සහ මේ වනතෙක් ඔයාවත් මමවත් ණයට තෙල් ගැහුවද සෙඩ් වලට ගිහිල්ලා නෑ තෙල් ගැහුවේ අනිවාර්යෙන් සල්ලි දීලා නැත්තම් බැංකු කාඩ් එක දීලා ඒතර කොහෙවත් තැනක ඉන්ධන පෙරවුම් හල් වල ණයට තෙල් ගහන්නේ නෑ දෙන්නම් කාසි වලට තෙල් ගහන්නේ නෑ කියන්නේ ක්‍රෙඩිට් වලට තෙල් ගහන්නේ නෑ අක්පිට මුදලට තමයි තෙල් ගහන්නේ ඉතින් අපි ඒ තෙල් ගැහුවේ වාහන වලට සල්ලි දීලා එතකොට ඒ තෙල් ගහන්න දීපු සල්ලි සෙඩ් එකට යනවා සෙඩ් එකේ මුදලාලි හෝ කළමනාකරුතුමා හෝ ඒක බැංකුගත කරනවා ඒගොල්ලෝ ගෙදර අරන් ගියෙත් නැහැ ආම්පුතාර දුන්නෙත් නැහැ මොන විදිය හෝ ඒ සල්ලි ටික බැංකුගත වෙනවා හැබැයි ඒ ව්‍යාපාරික කටයුතු සම්බන්ධ වෙන අනිත් ඥායන් සිද්ධ වෙනවා ඒක ඇත්ත ඒක සාමාන්‍ය දෙයක් නමුත් ඒ සල්ලි අපි තුමු දැන් ලීටර් 6000ක් ආවා සෙඩ් එකට ඒ 6000ට අදාළ කරන මුදල අනිවාර්යෙන් කජිතන සංස්ථාවට දෙනවා නැත්නම් මුලින් ඒ 6000ට අදාළ මුදල දීලා තමයි කජිතන සංස්ථාවෙන් තෙල් මිල දී ගන්නෙ ඉන්ධන පිළිම් හල් කරුවන් එහෙම බලද්දී දැන් මේ මුදල අනිවාර්යෙන් ওই විදිහට මුළු රටේම ওই ආකාරයට මේ ක්‍රියාවලිය සිද්ධ වෙනවා ඒ සිද්ධ වුණු ක්‍රියාවලිය තුල යම් කිසි ආකාරයකට උදාහරණයක් වශයෙන් හිතන්න මේ මාස දෙකට ඒ අදාළ මෙට්‍රික් ටොන් උදාහරණයක් වශයෙන් ගන්නවා මෙට්‍රික් ටොන් ලක්ෂ 5ක් අලෙවි වුණා කියලා එතකොට ඒ ලක්ෂ 5 අලෙවි වුණා නම් ඒ ලක්ෂ 5 මිලදී ගන්න තියෙන සල්ලි දීලා එතකොට අලෙවි වුණා නම් ඒ අලෙවි සල්ලිත් ඒ මේ රට තුල තියෙන්න ඕන දැන් ඒ සල්ලි නෑ අලුතෙන් ඉන්ධන මිලදී ගන්න දැන් ඒ සල්ලි කොහෙද තියෙන්නේ ඒ සල්ලි වලට මොකද උනේ ඒක සාමාන්‍ය දෙයක් ඊළඟට තව තව දේශපාලන ਵਿਚාර ගැන පවසනවා මම මේ මෑතකදීත් මට අහන්න ලැබුණා මේ ඒ ඒ ගැටලුව තව හොඳට විග්‍රහ කරලා කරනවා දැන් ඉන්දිය ණය ආධාර මුදල යටතේ හරිද අපිට ලැබෙනවා ඉන්ධන මෙට්‍රික් ටොන් ලක්ෂ 5කට වැඩි ප්‍රමාණයක් එතකොට ඒ ලක්ෂ 5ට වැඩි ප්‍රමාණය මේ වන විට අලෙවි කරලා අවසන් එතකොට ඒ මෙට්‍රික් ටොන් ලක්ෂ 5කට අධික තෙල් වලින් ලැබුණු මුදල් ටික කෝ ඒ මුදල් වෙනයම් දෙයකට භාවිතා කරලත් නැහැ රාජ්‍ය සේවකයන්ගේ පරිවැඩි කරලත් නැහැ භාණ්ඩ මිල අඩු කරලත් නැහැ සමෘද්ධිය දීලත් නැහැ සමෘද්ධිය වැඩි කරලත් නැහැ වෙනත් 5000 දීමනාවක් දීලත් නැහැ මොනයම් හෝ ආකාරයකට කිසිම කටයුත්තක් ඒ සල්ලි වලින් කරලා නැහැ අඩුම ධර්මයේ මං හිතන හැටියට සහ දැනගන්න ලැබිච්ච විදිහට සංස්ථාවේ සේවකයන්ට මුදල්වත් ගෙවීමට ඒ මුදල් භාවිතා කරන්නේ නැහැ හැබැයි එහෙනම් ඒ මෙට්‍රින් ටොන් ලක්ෂ 5කට අධික තෙල් ප්‍රමාණයේ වටිනාකම කෝ අලෙවි කරපු සල්ලි ටික කෝ දැන් විශේෂයෙන්ම විදුලි බල අමාත්‍යවරයා කියනවා අග්‍රාමාත්‍යවරයා කියනවා අපිට ඒ තෙල් මිල දී ගන්න සල්ලි නැහැ කියලා විශේෂයෙන්ම දැන් ඒ සල්ලි නැහැලු ඩොලර් වලට පියවන්න දැන් අපිට තියෙන ගැටලුව කෝ අර සල්ලි ටික ඒ සල්ලි ටික කොහෙද ගියේ ඒ සල්ලි ටික ගත්ත බහිරවයා කවුද ඒ බහිරවයා මේ මුදල් දැහැගත්තේ කොහොමද? එම් අපිට පුරවැසියන් හැටියට අපිට අයිතියක් තියෙනවා දැනගන්න. මේවට මොනවද වෙලා තියෙන්නේ කියන කාරණාව. ඉතින් ඔන්න ඔය කාරණාද. ඒක හැබැයි කෙසේ වෙතත් මේ වන විටත් වර්තමානයේ මේ මොහොත වෙන විටත් රටේ විවිධ ස්ථානවල විශේෂයෙන්ම දැන් කලහකාරී තත්ත්වයන් පවා ඉන්ධන පිරවුම් හලවල් වලට ගිහිලා තියෙනවා. අපි දැක්කා පහුගිය දවස් ටිකේ මාධ්‍යවලින් සහ අපිත් වාර්තා කළා. පොලිසිය සහ සාමාන්‍ය සිවිල් ජනතාව අතර යම් යම් මතවේදාත්මක ගැටුම් ඇති වෙනවා. උණුසුම් තත්ත්වයක් ඇති වෙනවා. එහිදී පහර දීමට ලක් වුණා. විශේෂයෙන්ම අපි දැක්කා එක්තරා පොලිස් නිලධාරියෙක් තමන් භාවිතා කරන ගිනි අවිය පෙන්නලා යම් පුද්ගලයෙකු බිය ගන්නන ආකාරය සහ ඌට පහර දෙන ආකාරය ඒ පිළිබඳ ඉස්සරහට නීතිමය කටයුතු සිද්ධ වෙන යන නිසා නමුත් එවැනි ප්‍රචණ්ඩකාරී තත්ත්වයක් භීෂණමය තත්ත්වයක් දැන් සමාජය තුළ මතු වෙලා තියෙනවා. ඉතින් මේ කතාබහට කවදා මේ තියෙන අර්බුදයට විසඳුම් ලබා දීමේ වගකීම තිබෙන්නේ ඔයාටවත් මටවත් නෙවෙයි. අපිව පාලනය කරන රට පාලනය කරන රජයත් ආණ්ඩුවත් සහ අදාළ නිලධාරීන්ට පමණයි. ඒ නිසා ඔවුන් දැනගත යුතුයි මෙය නිසි පරිදි කළමනාකරණයේ කොට පුරවැසියන් වන අපට අවසි එදිනදා දෛනික කටයුතු කර ගැනීමට සුදුසු වාතාවරණය සලසා දීම ඔවුන්ගේ වගකීමක්. ඒ සුදුසු වාතාවරණය කවදා කොයි කලකින් එයිදෝ කියන අවිනිශ්චිතභාවයත් අපිට අනාගතයේ ඉතුරු වෙලා තියෙනවා. එනා කෙසේ වෙතත් කවුරු හෝ මේ සඳහා ඉදිරිපත් වී මැදිහත් වී අවශ්‍ය කරන සියලු කටයුතු සාධාරණ ලෙස විනිවිදභාවයෙන් සිදුකොට
අපිට සහනයක් ලබා දෙනු ඇතයි අපි විශ්වාස කරමින් අද මේ සටහන සමාප්ත කරනවා සිටිසන් වියු අපව නැරඹු ඔබට බෙහෙවින්ම ස්තුතියි නැවත හමු වීමේ බලාපොරොත්තුෙන් සමුගන්නවා සුබ දවසක්